සියලු දෙනාම සාදර පිළිගන්නවා. ඔයගොල්ලෝ අදත් එකතුලා ඉන්නේ ටෙක් ගෝයල්ගේ YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් අපි ෆෝන් එක අතින් අල්ලගෙන එහෙම නැත්නම් කැමරාවක් අතින් අල්ලගෙන වීඩියෝ එකක් කරද්දී අපේ අත හෙලවෙනවා. මේ විදිහට අපේ අත හෙලවෙන එක අපේ වීඩියෝ එකටත් බලපානවා. ඒ නිසා වීඩියෝ එකත් හෙලවෙන්න බලනවා. ඉතින් මෙන්න මේ විදිහට හෙලවෙන වීඩියෝ එකක් කොහොමද මෙන්න මේ වගේ ස්මූත් විදිහට හදාගන්නේ කියලා තමයි අද අපේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකට click කරලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකටත් like කරන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Google Photo application එකට යන එක. ඉතින් මේ application එක සාමාන්‍යයෙන් ෆෝන් එක නැති වෙන විදියක් නැහැ. නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා මේක ලේසියෙන්ම download කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ Google Photo application එක ඇතුළට යනවා. ඉතින් මේ application ඇතුළට ගියාට පස්සේ මේක සාමාන්‍යයෙන් අපේ gallery වගේ තමයි පෙන්වන්නේ. අපේ ෆෝන් එකේ තියෙන videos, photos වගේ දේවල් මෙන්න මේ application එක ඇතුළේ පෙන්වනවා. ඉතින් අපි දැන් කරන්න ඕනේ මෙන්න මෙතනින් අපිට හරියට ස්මූත් විදිහට හදා ගන්න ඕනේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්න එක. දැන් මම මෙන්න මේ විදිහට මට ස්මූත් විදිහට එඩිට් කරගන්න ඕනේ වීඩියෝ එක උඩ ටච් කරලා ඒක සිලෙක්ට් කරගන්නවා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ප්‍රිවිව් එකක් ප්ලේ වෙනවා. දැන් මේ ප්‍රිවිව් එක ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට හෙලවෙනවා වගේ තමයි තියෙන්නේ. අපි හදන්නේ මේක ස්මූත් විදියට හදාගන්න. දැන් මම මේ ප්‍රිවිව් එක මෙන්න මේ විදිහට ස්ටොප් කරනවා. ස්ටොප් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ යට තියෙනවා එඩිට් කියලා එකක්. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මේක උඩ ටච් කරන්න. ඉතින් ඒක උඩ ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට පොඩි එඩිටින් පැනල් එකක් ඕපන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මෙන්න මේ එඩිටින් පැනල් එක හරහා තමයි අපේ මෙන්න මේ වීඩියෝ එක ස්මූත් විදියට හදාගන්න යන්නේ. ඔයාලට පේනවා ඇති මේ එඩිටින් පැනල් එකේ මෙන්න මේ විදිහට ස්පීකරයක් වගේ අයිකන් එකකට එහා පැත්තේ මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එකක් හෙලවෙනවා වගේ අයිකන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් කරන්න ඕනේ අන්න ඒක උඩ ටච් කරන එක. දැන් මම මේ විදිහට ඒක උඩ ටච් කරනවා. ඒක උඩ ටච් කරාට පස්සේ මේ විදිහට අපේ වීඩියෝ එක ස්ටේබල් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති ස්ටේබලයිසින් කියලා මෙන්න මේ විදිහට පොඩි ඉරි කෑල්ලක් ලෝඩ් වෙනවා. ඉතින් මේ ඉරි කෑල්ල අන්තිම වෙනකන් ගියාට පස්සේ අපේ වීඩියෝ එක ස්ටේබල් වෙනවා. ඉතින් මේක ස්ටේබලයිස් වෙන්න ගත වෙන කාලය ඔයාගේ වීඩියෝ එකේ දිග අනුව තමයි තීරණය වෙන්නේ. ඉතින් මම මෙතනදී අරන් තියෙන ඉතාමත් පොඩි වීඩියෝ එකක්. ඒ නිසා මේක ඉක්මනට ස්ටේබලයිස් වෙනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේක ස්ටේබල් වෙලා ඉවරයි. දැන් මෙන්න මේ විදිහට අර කලින් හෙලවි තිබ්බ වීඩියෝ එක හරියට ස්මූත් විදිහට ඇවිල්ලා තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. හරි දැන් අපේ වීඩියෝ එක අපි එඩිට් කරලා ඉවරයි. දැන් අපි කරන්න ඕනේ මේ වීඩියෝ එක අපේ gallery එකට save කරගන්න එක. දැන් බලමු අපි කොහොමද මේක gallery එකට save කරන්නේ කියලා. ඉතින් මේක gallery එකට save කරන්න අපි කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා තියෙන save copy කියන එක උඩ ටච් කරන එක. ඉතින් මෙන්න මේක උඩ ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ටිකක් වෙලා load වෙනවා. මෙන්න මේ විදිහට ටිකක් වෙලා load වෙලා ඉවරුණාට පස්සේ අපේ මෙන්න මේ වීඩියෝ එක අපි එඩිට් කරපු වීඩියෝ එක අපේ gallery එකටම save වෙනවා. අද අපේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දුන්නේ කොහොමද හෙලවෙන වීඩියෝ එකක් ස්ටේබලයිස් කරන්න කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකට click කරලා අපේ channel එකත් subscribe කරන්න. එහෙනම් මම අදට ගිහිල්ලා එන්න මේ වගේ තවත් වීඩියෝ එකකින් හමුවෙමු.